මේක ඔක්කොම එකක්වත් හරියන්නේ නෑ. ඔයාද මේක ඉස්තරි කියන්නේ? ඔව් මැඩම් කියන්න. බලන්න අනේ මගේ මූණේ හැටි. කොච්චර ට්‍රීට්මන්ට් කළත් වැඩක් නෑනේ. මේකප් එකක් නොදා කොහෙවත් යන්න බෑ. මට තේරෙනවා. කලබල වෙන්න එපා මිස්, අපි කතා කරමු. මේකප් එක මත ඩිපෙන්ඩ් වෙන එක හරි සොලියුෂන් එක නෙමෙයි. හරි ට්‍රීට්මන්ට් වලින් ස්කින් එකේ නැචරල් ග්ලෝ එක ආයෙමත් ගන්න පුළුවන්. මේ ප්‍රොෆෙෂනල් ට්‍රීට්මන්ට්ස් ඔක්කොම අපෙන් කරගන්න පුළුවන්. 14 in 1 Hydra treatment එකේ වැකියුම් සක්ෂන් එක හරහා ඩීප් ක්ලීනින් එකක් වෙනවා. ඩර්මබ්‍රේෂන් එකෙන් ඩෙඩ් ස්කින් රිමූව් වෙලා ස්කින් එක නැචරලි ග්ලෝ වෙනවා වගේම ට්‍රීට්මන්ට් එක අවසානයේ කොලජන් ස්ටිමියුලේට් වෙලා තරුණ බවක් ලබා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ෆැට් ෆ්‍රීසින් මැෂින් එක. ඔයාගේ ශරීරයේ අනවශ්‍ය මේදය ශල්‍ය කර්මයකින් තොරව ලේසියෙන්ම ඉවත් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ පර්මනන්ට් හෙයාර් රිමූවල් මැෂින් එක. ශරීරයේ තියෙන අනවශ්‍ය රෝම ස්ථිර ලෙස ඉවත් කරගෙන රෝම වර්ධනය පාලනය කරන්න මේකට පුළුවන්. මුහුණේ එල්ලා වැටෙන සම ටයිට් කරන්න, ජෝ ලයින් එක ඩිෆයින් කරන්න, ඩබල් චින් අඩු කරන්න, කොලජන් බූස්ට් කරන්න කිසිදු ශල්‍ය කර්මයකින් තොරව හයිෆු ට්‍රීට්මන්ට් එකට පුළුවන්. පර්මනන්ට් ස්කාර්ස්, ඇක්නි ස්කාර්ස්, රින්කල්ස් වගේම ස්ට්‍රෙච් මාක්ස් අඩු කරගන්න CO2 laser treatment එකෙන් අපිට පුළුවන්. එහෙමනම් මිස් අපි ට්‍රීට්මන්ට් ස්ටාර්ට් කරමු නේද?